बैंक ऑफ अमेरिका मेरिल लिंच हिटपु उपसभापति वरेक सह इन्वेस्टमेंट बैंक केनेक विदियट कटियुतु कल मंजु निशांक महात्म्य अद अप समग सम्मुख साकाच्छावट एकतु वेनवा आयुबोवन आयुबोवन अपि ओबतुमाव हंदुनागान्नेम मे ब्लॉकचेन सह क्रिप्टो करेंसी स्पेशलिस्ट केनेक विदियट एनिसा मुलिन महान्न कैमति मे क्रिप्टो करेंसी संबंधेन ओबतुमागे अद्दकीम आरंभ वेन्ने कोई काले वगेद अभिषेक भूमि स्तुति मे वेडसरण मट आराधना कृपन उबटागेम उबगे आयतने एस एल बोग वेलट मगे स्तुति पुदकर्ण मगे वृत्तीय अद्यकी गोत्म मे ब्लॉक चेन सह क्रिप्टो करेंसी पेट मगे बैंकु मगे आयोजन बैंकु कें वृत्ति मम आरंभक्रे दिदास हतर दिदास पहावागे कालवक अनुतुले इट पे ये आयोजन बैंक क्वेश्चन अत इन्वेस्टमेंट बैंक विद्युत वैडकरण को मट कने टेक्नोलॉजी के संबंध लोकू नक्तिना थी उन्नक मम ए पत्ते एंटरप्रेनर्स दिग्गर वैडकर मगे बैंक मगे वृत्ति मट्टमें सह मगे पौदलिक हेदनुम कम तुनिन पवा इट पे दिदास ना दहा एकुला वगे वेन मे बिटकॉइन के कॉन्सेप्ट के इसलाम मार्केट आवाम पास मम गुडाक मेगन रिसर्च अंड रिसर्च वर्ल्ड संबंध करना इट पे मगे आलू मगे आलू हरह मेवा बिटकॉइन के डेवलप करना सॉफ्टवेयर इंजीनियर सत्य मम गुडाक क्लोज वेडकर काले इट पे दिदास दहा वगे वेन मम फुली इन्वॉल्व गता मे क्रिप्टो करेंसी के मार्केट के स्पेशली मे यूएस मार्केट के अतुले इतने दिदास दहा मगतने दिदास दहा दहा दहाट वगे वेनगा और हाक वगे काले कतुलते यूएस अमेरिका एक्स जनपद इवगेम चीने सह हांगकांग सह विदरट गणनाक मे क्रिप्टो करेंसी सह मे ब्लॉक चेन के कॉन्सेप्ट प्रमोट करांड विशाल वेडकोटसाक अभी स्वेच्छावेन संविधान गत वेला සිදුකරා ඉතින් 2013 වගේ ඉඳලා තමයි මම මේකට ෆුල් ටයිම් වැඩ කරන්න ගත්තේ ඇත්තටම මොකද ලංකාවේ මේ වෙනකොට ක්‍රිප්ටෝ ගැන විවිධ මිත්‍යාවන් පළ වෙනවා ඒත් එක්කම සමහරු සමාජයේ විවිධ අදහස් පළ වෙලා තියෙනවා ඒත් එක්කම අපි දකිනවා ක්‍රිප්ටෝ වගේ පිරමීඩ් ජාවරම් මේ වෙනකොට ලංකාව පුරා ව්‍යාප්ත වෙලා තියෙනවා ඒ නිසා අපි හිතුවා අපි මේ දවස්වල පිරමීඩ් ජාවරම් ගැන කතා කරන නිසාම අපි හිතුවා මේ ගැන අපි පැහැදිලි කරනවට වඩා විෂය ප්‍රවීණෙක් මේ ගැන කතා කළ යුතුයි පුරවැසියෝ දැනුමත් කළ යුතුයි මේ ගැන පැහැදිලි අදහසක් ලබා දිය යුතුයි කියලා අහන්න කැමතියි මුලින්ම ක්‍රිප්ටෝ කරන්සි එහෙම නැත්නම් මේ ඩිජිටල් කරන්සි එකක් කියලා කියන්නේ සරලවම මොකද්ද මොකද අපි එහෙම අහන්නේ මේ ක්‍රිප්ටෝ එහෙම නැත්නම් බිට්කොයින් විදියට ගොඩක් දෙනා හඳුන්වන මේ ක්‍රිප්ටෝ කරන්සි එක ගැන සමාජයේ විවිධ අදහස් පළ වෙනවා සමහරු කියනවා මේක පිරමීඩ් මොඩල් එකේ ව්‍යාපාරයක් කියලා මේ කියන කතා ඇත්තද ඇත්තම අභිෂේක ඔයාගේ ප්‍රශ්නේ ඇතුළේ මේකේ පොඩි උත්තරයක් එතන තිබුණා මේ ක්‍රිප්ටෝ කරන්සි කියන්නේ ඩිජිටල් කරන්සි එකක් ඒක තමයි අපි ගත්තොත් එහෙම සරලම උත්තරය එතකොට මේකේ අපි තේරුම් ගන්න ඕනේ දේ තමයි මේ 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 කරන්සි එකක් වුණාම ඒ කියන්නේ මුදල් ඒකකයක් වුණාම ඒක ක්‍රියාත්මක වෙන්නේ සහ ඒක නිකුත් වෙන්නේ කොහොමද මොන වගේ අපි ඒකට කියන්නේ මූලධර්මයන් තුළද මේක ක්‍රියාත්මක වෙන්නේ කියන එක අවබෝධ කරගත්තා නම් ඇත්තටම මේක මේ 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 මුළු සංකල්පයම තේරුම් ගන්න ගොඩක් ලේසි වෙනවා එතකොට ක්‍රිප්ටෝ කරන්සිස් කියන එක ඇත්තටම මූලික වෙන්නේ නිර්මාණය වෙන්නේ ක්‍රිප්ටෝග්‍රැෆි කියන තාක්ෂණය හරහා එතකොට ක්‍රිප්ටෝග්‍රැෆි කියන්නේ ඇත්තටම අපි ගොඩක් වෙලාවට අපේ දත්ත සහ इनफर्मेशन एन तोरतुर सन्वीदने कोट एक तोरतुर सह दत्तवल सुरक्षित भाव अभी सह रहस्य भाव पाता इतर ये सन्दा अत्र दूनु वेच क्रिप्टोग्राफी के अन्य पावचिकराट मे रहस्य भाव आरक्षा करनी गुडाक दुरीट भाग्य और सीय पुरावट मगे पावचिकर ताक्षण मेक उदाहरण तीन देवन लोकयुद्ध कालि मे जर्मनी उनके जनरल आमी के जनरल वरुण विसिन पावचिकर साइफर के मेशीन ने का एक पावचिकर एगोल अतम एगोलांगे इनक्रिप्टेड इनफॉर्मेशन एक मेसेजेस एक ने का आतर मैं युद्ध संबंध रहस्य होमार करेगा ई थिंक इतने तम अतर मिनसुमे क्रिप्टोग्राफी वाले और गुडाक लुकू प्रयोजन तीन वकील तेरूंगा पटांग इट पास पहुगे और हेट हेत्ता पुलावट में मेक डाक डेवलप डेवलप ममता अदवेन मे यार क्रिप्टोग्राफिक කියන එකේ අග්‍රඵලය වගේ තියෙන්නේ මේ ක්‍රිප්ටෝ කරන්සි කියන කන්සෙප්ට් එක මේක ප්‍රායෝගිකව භාවිතා කරනකොට අද වෙනකොට ගොඩාක් ප්‍රශ්න ඇති වෙලා තියෙනවා ඒක අපි හැමෝම දකින දෙයක් නමුත් සංකල්පයක් වශයෙන් සහ න්‍යායාත්මක වශයෙන් ඇත්තටම මේක ක්‍රිප්ටෝග්‍රැෆි කියන තාක්ෂණය පාවිච්චි කරලා හදපු හොඳම කන්සෙප්ට් එකක් එතකොට මේක තේරුම් ගන්න ඕන දේවල් ටික තමයි මේ ක්‍රිප්ටෝ කරන්සි කියන එක අපේ අතට එන කරන්සි එකක් හાર્ඩ් කරන්සි එකක් නෙමෙයි මේක වර්චුවල් කරන්සි එකක් ඒ කියන්නේ මේක අන්තර්ජාලයේ පමණයි පවතින්නේ රයිට් ඒක තමයි පළවෙනි දේ තේරුම් ගන්න ඕන එක ඒක හાર્ඩ් එක තමන්ගේ අතට එන
මේ නිකන් මොකක් හරි කොයින් එකක් වගේ ටෝකන් එකක් වගේ දෙයක් නෙමෙයි. මේක අන්තර්ජාලයේ පවතින virtual currency එකක්. දෙවෙනි එක තමයි මේ cryptocurrencies ඔබ කියන්නේ හරි විදිහේ cryptocurrency එකක් follow කරනවා නම් ඒක ඇත්තටම decentralized. ඒ කියන්නේ විමාධ්‍යගත ජාලයක් තුලින් බිහිවෙච්ච මුදල් ඒකකයක් වෙන්න ඕනේ. එතකොට ඒකේ තනි ඕනර්ෂිප් එකක් එහෙම නැත්නම් තනි අයිතිකරුවෙක් නැහැ. ඒ කියන්නේ තනි රජයක් හෝ තනි බැංකුවක් එහෙම නැත්නම් ෆයිනෑන්ෂල් ඉන්ස්ටිටියුෂන් එකකට අයිතියක් මේකේ නැහැ. එතකොට මේක ක්‍රිප්ටෝකරන්සි එකක් සාමාන්‍යයෙන් ඩීසෙන්ට්‍රලයිස්ඩ් ක්‍රිප්ටෝකරන්සි එකක් මේ වෙන්නේ බොහොම ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් තුල. ඒ කියන්නේ ජාලගත වූ කම්පියුටර්ස් එහෙම නැත්නම් පරිගණක රාශියක් එකතු වෙලා ඒගොල්ලන්ගේ එකතු වෙලා හදාගන්න කන්සෙන්සස් එකඟතාවන් මත ඇති කරන ලද මුදල් ඒකකයක් මේක. එතකොට ওই ටික තමයි ඒවල තියෙන ප්‍රධාන මේකෙන ක්‍රිප්ටෝකරන්සි එක තියෙන ප්‍රධානම ලක්ෂණ ටික. එතකොට ඔයාගේ දෙවන ප්‍රශ්නේ දෙවෙනි කැලේදී ඔයා අහුවා මේක මේ පිරමිඩ් ජාවාරමක් වෙන්න පුළුවන්ද කියලා. දැන් උතන තමයි මේක ලොකුම ගැටලුව තියෙන්නේ. දැන් අපි US ඩොලර් එකවත් නැත්නම් ශ්‍රී ලංකන් රුපියලවත් ඒ වගේ දේවල් අපි පිරමිඩ් ස්කීම් විතර ගණන් ගන්න නැහැ. නමුත් ওই දෙක මත බිහිවෙච්ච පිරමිඩ් ස්කීම් ඕන තරම් තියෙනවානේ මිනිස්සු පාවිච්චි කර මේ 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 මුදල් ඒකක දෙක භාවිතා කරලා මිනිස්සු හදා ගන්නවා පිරමිඩ් ස්කීම්. එතකොට මේ ක්‍රිප්ටෝ කරන්සිස් වලටත් වෙනවා නම් සහ වෙලා තියෙන්නේ ඕක. ඒ කියන්නේ මේ ක්‍රිප්ටෝ කරන්සි කියන එක නිර්මාණය වුණේ බිහි වුණේ බොහෝම සාධනීය අවශ්‍යතාවන් මත. සහ මේක සිද්ධාන්තමය වශයෙන් ගත්තොත් එහෙම කියන්නේ තියරිටිකලි බැලුවොත් එහෙම මේකේ කන්සෙප්ට් එක හැම දෙයක්ම ගොඩ සම්පූර්ණයෙන්ම නිර්වද්‍ය සහ බොහෝම ඒ කියන්නේ අපි විශ්වාස කළ හැකි පදනම් ඒ කියන්නේ මේ මූලධර්ම මත පදනම් වෙච්ච දෙයක්. නමුත් මේක භාවිතයට එනකොට මේ පිළිබඳ ඒ කියන්නේ අතිශය ඒ කියන්නේ සාතිශයේ බහුතරයට ලොකු දැනුමක් නැහැ. මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? මේක මාකට් එකට නිකුත් වෙන්නේ කොහොමද? මේ මුදල් එකේ මේක භාවිතා කරන්නේ කොහොමද? මේ පිළිබඳ විශාල දැනුමක් නැහැ ඇත්තටම. මේකට ලොකු අවේයනස් ප්‍රෝග්‍රෑම් එකක් මුළු ලෝකෙම සිද්ධ වෙන්න ඕනේ. ඒ වෙනතාක්කල් මේක ඇත්තටම අර ගොඩක් අර අපි කියන්නේ කපටි මිනිස්සු මේක වැරදි විදිහට ප්‍රයෝජන අරගෙන වෙන වෙන විදිහේ ඔය වාකිය වගේ පොන්සි ස්කීම් විදිහට මේක මාකට් එකට එලියට දානවා. ඒතර ඇත්තටම මේක එලියට එන්නේ මේකේ නියම වටිනාකමවත් මේකේ නියම ප්‍රයෝජනවත් නෙමෙයි ඔය පොන්සි ස්කීම් වලින්. ඉතින් ඒ ගැන ඇත්තටම අපි ඔය කියන්නේ කවුරු හරි කෙනෙක් මේ ක්‍රිප්ටෝ කරන්සි ගැන අවධානය යොමු කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ පිළිබඳ විශේෂ අවධානයක් යොමු කරන්න ඕනේ. මොකද එතන වැරද්ද තියෙන්නේ මේ ක්‍රිප්ටෝ කරන්සි වල නෙමෙයි. මේක භාවිතයට එනකොට මිනිස්සු ඒක වෙන වෙන විදිහට ඉන්ටර්ප්‍රිට් කරනවා. අන්න එතන තමයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. ක්‍රිප්ටෝ කරන්සි වල ඉතිහාසය දිහා අපි හැරිලා බලුවොත් කොහොමද කවද්ද මේක පටන් ගන්නේ? ක්‍රිප්ටෝ වල විකාශනය ගැන කෙටි හැඳින්වීමක් ඔබතුමාට කරන්න පුළුවන්ද? ඔව්. ඇතන මේ ගොඩක් හොඳ ප්‍රශ්නයක්. මොකද අපි ඉස්සලාම් තේරුම් ගන්න එපා. ඇයි මේ වගේ මුදල් ඒකකයක් ඇතන ලෝකෙට බිහි වුණේ කියලා. ඒක වෙන්න ප්‍රධානම හේතුව තමයි ඔයගලන්ට ඔයාලට මතකද දන්නේ 2007 8 9 වගේ වෙන කාලේ වෙනකොට ඇමරිකා එක්සත් ජනපදයේ සහ යුරෝපයේ සබ් ප්‍රයිම් මෝගේජ් බබල් කියලා එකක් ආවා. ඒ කියන්නේ මිනිස්සු ගොඩාක් මොනවාද රියල් එස්ටේට් වලට මිනිස්සු ආයෝජනය කරලා ඒක ෆයිනෑන්ෂල් මාකට් එකට දරාගන්න බැරි තරමේ බර්ඩන් එකක් වෙන්න පටන් ගත්තා මේ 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 රියල් එස්ටේට් බබල් එක. එතකොට 2009 වෙනකොට ඉස්සලා මේක පටන් ගත්තා ඇත්තටම ඇමරිකා එක්සත් ජනපදයේ මේ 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 රියල් එස්ටේට් මාකට් එක කඩා වැටෙන්න පටන් ගත්තා. මොකද මේකට ගොඩාක් අපි කියන්නේ බෑඩ් ප්ලේයර්ස්ලා කියලා බෑඩ් ප්ලේයර්ස්ලා එකතු වෙන්න පටන් ගත්ත හින්දා ඒක තුලින් ගොඩක් මිනිස්සුන්ට ඒ තුල ආයෝජනය කරන දේවල් වලට ඒ මිනිස්සුන්ට දරා ගන්න බැරුව ගියා. තමන්ගේ ආයෝජනයන් සහ ඒ තුලින් ගන්නාලද අවදානම රිස්ක් එක දරා ගන්න බැරි වුණා. ඉතින් ඒ මත මේ රියල් එස්ටේට් මාකට් එක කඩා වැටෙන්න පටන් ගත්තා. මේ කඩා වැටීම කොච්චර දරුණු වුණාද කිව්වොත් එහෙම 2009 වෙනකොට ඇමරිකා එක්සත් ජනපදයේ තිබුණ ප්‍රධානම බැංකු තුනක් විතර ඇත්තටම ඒගොල්ලන්ගේ අපි කියන්නේ ලික්විඩිටි එක කියලා සහ සෝල්වන්සි කියන ওই දෙකම ලොකු ප්‍රශ්නවලට මුහුණ පාලා බෙයර් ස්ටර්න්ස් කියන කම්පැනි එක ලීමන් බ්‍රදර්ස් කියන කම්පැනි එක මේ ඔක්කොම බිලියන් ඩොලර් කම්පැනිස් ලෝකෙම තිබුණ يعني නම්බර 1 2 3 වගේ මේ يعني තරංකාරීත්වයේ තිබුණ ඉන්වෙස්ට්මන්ට් බැංක්ස් ආයෝජන බැංකු. ඒ බැංකු එකකින් එක දවසින් දවස මේවා කඩා වැටෙන්න පටන් ගත්තා. ඊට පස්සේ දැන් අද වෙනකොටත් දැනටත් ලෝකයේ තියෙන හොඳම ඉන්වෙස්ට්මන්ට් බැංකුවක් විදිහට සැලකෙන ගෝල්මන් සැක්ස් වගේ කම්පැනි එක එක රැයි නිලයට අවිල කිව්වා අපිට හෙට වෙනකොට ලබන සතිය වෙනකොට බිලියන 1 US ඩොලර්ස් බිලියන 120ක් හම්බුනේ නැත්නම් අපි අපිට බැංක්‍රප්සි ඩික්ලෙයාර් කරන්න වෙනවා කියලා. ඒ වගේ يعني මිනිස්සු හිතන් හිටියා يعني කවදාවත් ෆයිනෑන්ෂලි බැංක්‍රප්ට් වෙන්නේ නැති එහෙම නැත්නම් ෆයිනෑන්ෂලි ස්ට්‍රොง කම්පනීස් එකකින් එක විශේෂයෙන් බැංකු මොකද මිනිස්සු
මොනවාකරත් තමන්ගේ මුදල් සම්බන්ධව ඒ මුදල් පරිහරණයට එනකොට සහ මුදල් වල සුරක්ෂිත භාවයට එනකොට බැංකුව කියන එක විශ්වාස කරනවනේ තදින්ම තමන්ගේ පවුලටත් තමන්ගේ නිවසටත් වඩා. එතකොට ඒ වලට තියෙන විශ්වාසය කඩා වැටෙන්න ගත්තා. එතකොට මිනිස්සු තේරුම් ගත්තා හරි දැන් මේ වගේ බැංකු මේ අපි දැන් මෙච්චර කාලෙ මේ ගනුදෙනු කරපු බැංකු මේවා මේ AAA rated companies, AAA AA rated companies. ඒ කියන්නේ ක්‍රෙඩිට් ප්‍රොෆයිල් එක පැත්තෙන් ගත්තොත් හොඳම කම්පැනිස්. එහෙම වෙලත් මේගොල්ලොත් මේ විදිහට අපේ විශ්වාසය ගනුදෙනුකරුවන්ගේ විශ්වාසය කඩනවා නම් එහෙනම් මොකද්ද අපිට තියෙන විකල්පනේ? අපේ සල්ලි දැන් එහෙනම් අපි කොතනද දාන්නේ? ඔන්න ඒ ප්‍රශ්නේ සමාජය පැනනගෙන ගත්තා. එතකොට ඕකට විසඳුමක් විකල්පයක් වශයෙන් තමයි 2008 දී ඇත්තටම මේ සතෝෂි නකමෝටෝ කියන ඒ පුද්ගලයෙක්ද නැත්නම් පුද්ගල පිරිසක්ද නැත්නම් ආයතනයකින් මේක බිහි වෙච්ච එකක්ද දන්නේ අපි එකට කියනවා වයිට් පේපර් එකක්. එහෙම නැත්නම් මේක රිසර්ච් පේපර් එකක් ඔන්ලයින් එළියට ආවා. මේ විකල්ප වර්චුවල් කරන්සි එකක සංකල්පයක්. ඒක තමයි මේ බිට්කොයින් කියන සංකල්පයේ මූලාරම්භය 2009 දී. ඊට පස්සේ 2008 දී ඊට පස්සේ 2009 දී මේක ජෙනරල් පබ්ලික් එකට ඒ කියන්නේ සාමාන්‍ය ජනයාට ඕපන් වුණා අන්තර්ජාලය තුලම. ඊට පස්සේ මේක කිමින් කිමින් වර්ධනය වෙලා මේ බිට්කොයින් වලට යම් වටිනාකමක් ඇවිල්ලා ඊට පස්සේ මේක මාකට් එකට එන්න ගත්තාන් පස්සේ ඒකට මිලක් එන්න ගත්තා. ඊට පස්සේ 2011 වගේ වෙනකොට බිට්කොයින් වලට අමතරව වෙන වෙන කරන්සිස් උත් මාකට් එකට එන්න පටන් ගත්තා. ඊට පස්සේ 2013 වගේ වෙනකොට ඇත්තටම බිට්කොයින් වල පළවෙනි අපි කියන්නේ ප්‍රයිස් ක්‍රෑෂ් එක වුණා. ඒ කියන්නේ මට මතක හැටියට ඒක ඩොලර් 300ට විතර ගිහිල්ලා එකපාර ඩොලර් 150ට විතර වැටුණා. ඊට පස්සේ ඒක තමයි පළවෙනි ෆස්ට් ටයිම් එක අපි ක්‍රිප්ටෝ කරන්සි වල මාකට් ක්‍රෑෂ් එකක් එක්ස්පීරියන්ස් කරපු. ඊට පස්සේ 2013 14 වගේ වෙනකොට මේ ක්‍රිප්ටෝ කරන්සි කියන එක ගොඩාක් වේගෙන් වර්ධනය වෙන්න ගත්තා. 2016 වගේ වෙනකොට කොච්චර මේක වර්ධනය වෙනවාද කිව්වොත් මේකට ආයෙසරක් අපි අර කියන බෑඩ් ප්ලේයර්ස් එන්ට් වෙන්න පටන් අරන් මේකෙන් අනිසි විදියට සල්ලි හම්බ කරන විදි අයුතු ප්‍රයෝජන ගන්න පටන් ගත්ත කෙනෙක් අපි හොඳටම දැක්කා. 2016 වගේ වෙනකොට ඇත්තටම මේ අලුත්ම කන්සෙප්ට් එකක් ආවා. සාමාන්‍යයෙන් ඕනෑම ව්‍යාපාරයක මුදල් රැස් කරන ප්‍රධාන ක්‍රමයක් නේ අපි IPO කියන්නේ, ඉනිෂියල් පබ්ලික් ඔෆරින් එක කියන්නේ. ඒ විදිහටම මේ ක්‍රිප්ටෝ කරන්සිස් වලට කන්සෙප්ට් එකක් ආවා ඉනිෂියල් කොයින් ඔෆරින් කියලා. ඒ කියන්නේ මම කියනවා දැන් මම මේ දැන් අලුත් කම්පැනි එකක් පටන් ගන්නවා. මේ මගේ කම්පැනි එකට සල්ලි මම ඒ කියන්නේ බ්ලොක්චේන් බේස් කම්පැනි එකක්, මගේ ටෙක්නොලොජි එක. ඒකට මම මගේ කැපිටල් එක, එහෙම නැත්නම් මගේ ප්‍රාග්ධනය රැස් කරනවා ඉනිෂියල් කොයින් ඔෆරින් එකකින්. ඒ කියන්නේ මම ෂෙයාර්ස් ඉෂූ කරනවා වෙනුවට මගේ මේ ප්‍රොඩක්ට් එකට මගේ මේ ප්‍රොඩක්ට් එකේ අයිතිය කොයින්ස් විදිහට ඩිජිටල් ටෝකන්ස් විදිහට ඉෂුව කරනවා මාකට් එකට. ඒතර ඒගොල්ලන්ට කොයින්ස් වලින් එක ගන්න පුළුවන්. ඒ ටෝකන්ස් හරි කොයින්ස් හරි ගත්තාන් පස්සේ ඒක අයිතිය ගන්නවා. ඒ වගේ ඉනිෂියල් කොයින් ඔෆරින් කියන එක නිකන් කියන්නේ පුදුම විදිහට මේ පැතිරලා ගියා ඇමරිකා එක්සත් ජනපදය තුල. එනකොට 2016 වෙනකොට ඒගොල්ලන්ට ඇත්තටම රෙගුලේෂන්ස් තිබුණ නෑ මේක කන්ට්‍රෝල් කරන්න. පස්සේ 2017 වෙනකොට ඇත්තටම මේ ඇමරිකාවේ මේ සිකියුරිටි එක්ස්චේන්ජ් කමිෂන් එකයි තවත් රාජ්‍ය ආයතන එකතු වෙලා මේකට කන්ට්‍රෝල් ගන්න පටන් ගත්තා. දැන් අද වෙනකොට මේ ICO මාකට් කියන එක ඇත්තටම නෑ. ඒක හොඳ දෙයක් එහෙම වුණේක. මොකද නැත්තම් එහෙම ආයෝජකයන්ගේ සල්ලි වලට ගොඩක් තැන්වලදී ලොකු වංචා සිදු වුණා. ඊට පස්සේ ඔහොමම ගිහිල්ලා 2018 වගේ වෙනකොට අපි කියනවා ක්‍රිප්ටෝ වින්ට් එකක් ආවා. ඒ කියන්නේ මේ ක්‍රිප්ටෝ වල තියෙන ඩිමාන්ඩ් එක ගොඩක් අඩු වෙලා ප්‍රයිස් එක ගොඩක් පල්ලෙහාට ආවා. ඊට පස්සේ මේ මෑත කාලෙදී ඇත්තටම ආයෙසරයක් ලොකු ප්‍රයිස් හයික් එකක් ආවා. මොකද එලන් මාස්ක් US$1.5 billion ඩොලර්ස් වලට එයා බිට්කොයින්ස් ගත්තා එයාගේ පෝට්ෆෝලියෝ එකට. ඒකත් එක්ක ආයෙසරයක් මාකට් එක ලොකු මේ පිකප් එකක් එකනේ ලොකු උද්‍යෝගයක් ඇවිල්ලා මේ පහුගිය මාස තුන වගේ ඇතුළත බිට්කොයින් වල ප්‍රයිස් එක 50,000ට වගේ ගියා. හැබැයි ඊයේ නෝට ආයෙත් 38,000ට වගේ ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන තව එකම එක දෙයක් මම පැහැදිලි කරන්නම්. ඔයාට මම කතා පටන් ගන්න වෙන්නේ කිව්වනේ ඇයි මේ බිට්කොයින් කෙනෙක් ක්‍රියේට් උනේ කියලා. එතනයි අද ඉන්න තැනයි බැලුවම ඇත්තටම හරි එතන ලොකු පොඩි ඛේදවාචකයක් තියෙනවා. මොකද මේක ක්‍රියාත්මක මේක නිර්මාණය වුණේ මිනිස්සුන්ට දැනට තියෙන අපි කියන්නේ ෆියට් කරන්සිස්, එහෙම නැත්නම් US ඩොලර් වගේ ඒ වගේ අපි එදිනදා පාවිච්චි කරන මුදල් ඒකකයන්ට විකල්පයක් වශයෙන් මිනිසුන්ට මුදල් ස්ථාවරත්වයේ තබාගෙන තමන්ගේ මුදලේ වටිනාකම තමන්ගේ ඒ මුදලේ වටිනාකම තියාගන්න පුළුවන් ඕල්ටර්නේටිව් කරන්සි එකක්. නමුත් උනේ ඇත්තටම මිනිසු මේක කරන්සි එකක් විදිහට පාවිච්චි කරනවා වෙනුවට මේක ස්ටොක් මාකට් එකේ වගේ මේක ට්‍රේඩ් කරන්න පටන් ගත්තා. ඒ කියන්නේ ඉන්වෙස්ට්මන්ට් ඇසට් එකක් විදිහට පාවිච්චි කරන්න ගත්තා. ප්‍රශ්නේ තියෙන්නේ ඉන්වෙස්ට්මන්ට් ඇසට් එකක් වුණාට මේකට මිල ස්ථාවරව තියාගන්න බැරි ප්‍රධානම හේතුව තමයි සාමාන්‍යයෙන් ඔය ස්ටොක් මාකට් එක ස්ටොක් එකක් ගන්නවා නම් අපි ඔයා ඉන්වෙස්ට් කෙනෙක් නම් අපි ඇත්තටම ඒකේ ඒ ස්ටොක් එකේ ප්‍රයිස් එකට අමතරව ඒකේ වැලියු එක අපි ගණනය කරනවා. වැලියු එක ගණනය කරන්න පුළුවන් ඒ කම්පැනි එකේ එහෙම නැත්නම් ඒ ප්‍රොඩක්ට් එකේ ෆියුචර් කෑෂ් ෆ්ලෝ එක ඇනලයිස් කරලා. අපි කියනවා ඩිස්කවුන්ටඩ් කෑෂ් ෆ්ලෝ කියලා. ඒතර ඒක ඇනලයිස් කරලා අපි ඒක වැලියු එක වටිනාකම හොයා ගන්නවා. අපිට තේරෙනවා නම් එමේ මේක වටිනාකම මේකේ තියෙන ප්‍රයිස් එකට වඩා වැඩි කියලා. එතකොට ගොඩක් කරලා ඉන්වෙස්ට් කෙනෙක් කියලා ගන්නවා. රයිට්.
වටිනාකම ප්‍රයිස් එකට වඩා අඩු නම් එහෙම ඒක ඕ වැලියුඩ් ඉඳන් අපි ගන්න. ඒ වගේ අපිට ඇනලයිස් එකක් කරන්න පුළුවන්. නමුත් මේ ක්‍රිප්ටෝ කරන්සිස් කිනේ වලට කෑෂ් ෆ්ලෝ එකක් නැහැනේ. ඒ උන් එහෙම නැති වෙලා තියෙ ඒ නැති ප්‍රශ්නේ ඉඳන් තමයි මේ වගේ ලොකු ප්‍රයිස් වේරියේෂන්ස් අපි දකින්නේ. මොකද මේක තනිකර ප්‍රයිස් එක. එහෙම නැත්නම් මිල රඳාපවතින සප්ලයි ඇන් ඩිමාන්ඩ් මත. මෙන්න කිසිම හේතුවක් නැහැ. ඉතින් ওই හේතුව මත ඒ කියන්නේ පටන් ගත්තේ වෙන වැඩකට මේක ක්‍රිප්ටෝ කරන්සි කියන එක මුදල් ලේඛයක් විදිහට භාවිත කරන්න. නමුත් අද වෙනකොට වෙලා තියෙන මිනිස්සු මේක ඉන්වෙස්ට්මන්ට් ඇසට් එකක් විදිහට පාවිච්චි කරනවා. වැරදි රීසන් එකකට තමයි පාවිච්චි කරන්නේ. ෆන්ඩමෙන්ටල් සම්පූර්ණයෙන් එකඟ නැහැ මෙතන. ඉතින් ওই ප්‍රශ්නේ ඉඳන් තමයි අපි ලොකු මේ මේ අපිගේ මේ වොලටිලිටි එක අපි කියන්නේ ප්‍රයිස් ෆ්ලක්චුවේෂන්ස් දකින්න වෙලා තියෙන්නේ මෙන්න මේ ප්‍රශ්නේ හින්දා. දැන් අනාගතයේ දවසක කවදා හරි ක්‍රිප්ටෝ කරන්සි විසින් අපේ සෙන්ට්‍රලයිස් කරන්සි එක බයිපාස් කරයිද එහෙම නැත්නම් හයිජැක් කරයිද? ඔව් ඒක ඇත්තටම ගොඩක් අය අහන ප්‍රශ්නයක්. මගේ නම් අකල්ප යනුව ඇත්තට මෙහෙම දෙයක් නැහැ සහ ඇත්තටම ක්‍රිප්ටෝ කරන්සි එක කියන්නේ මුලින්ම ඇති කරන්න හේතුව උනේත් ඕ වගේ අරමුණක් ඇතුව නෙමෙයි මිනිසුන්ට විකල්පයක් දෙන්න නැතුව එකක් රිප්ලේස් කරන්න නෙමෙයි තියෙන කරන්සිස් රිප්ලේස් කරන්න නෙමෙයි මිනිසුන්ට ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් තුල ජීවත් වෙන මිනිසුන්ට විකල්ප තියෙන්න ඕනේ ඒ වගේ එක විකල්පයක් කියලා මේක බිහි වුණේ දැන් අපි එක නම්බර්ස් වලින් ගත්තොත් එහෙම අද වෙනකොට ලෝකෙම තියෙන සිකියුරිටි මාකට් එක බොන්ඩ් මාකට් එක 120 බිලියන් to 150 බිලියන් වගේ හරිද? එතකොට ස්ටොක් මාකට් එක ගත්තොත් ඒත් ඒ වගේම 140 බිලියන් වගේ. එතන ඕල් ටුගෙදර් සිකියුරිටි මාකට් එක සාමාන්‍යයෙන් බිලියන 250 ඉඳලා බිලියන 300 වගේ ඒ පරාසය තුල පවතිනවා. එතකොට ඕකට සාපේක්ෂව ක්‍රිප්ටෝ කරන්සි මාකට් එක ඇත්තටම අද වෙනකොට 1.5 ට්‍රිලියන්. හරිද? අරකවිලා මේ 300 ට්‍රිලියන් 130 ට්‍රිලියන් මේ මොනවාද බොන්ඩ් මාකට් එක 130 ට්‍රිලියන් ස්ටොක් මාකට් එක. එතකොට ඒකට සාපේක්ෂව මේක 1.5 ට්‍රිලියන් කියන්නේ බොහොම පොඩි මේ මාකට් කැපිටලයිසේෂන් එකකට බොහොම පොඩි. එතකොට ඊට අමතරව දැන් අපේ අදිනකොට ලෝකයේ අනිත් මුදල් භාවිතාවන් කරනවානේ බිලියන 7ක් වූ ලෝකේ ජනතාව නමුත් ක්‍රිප්ටෝ කරන්සි සැතපෙන් පාවිච්චි කරන්නේ මිලියන 70වත් 100 අතර ප්‍රමාණයක් රයිට් ඒ කියන්නේ අපි කියනවා දැන් මේ වගේ ඩිජිටල් ක්‍රිප්ටෝ කරන්සිස් තියාගන්න මිනිස්සු පාවිච්චි කරනවා ඩිජිටල් වොලට් කියලා ගන්න හරිද ඒ වොලට්ස් දැනට තියෙන මිලියන 70වත් 75 අතර ප්‍රමාණයක් ඉතින් ඒකින්ද දැනට ලෝකයේ තියෙන ප්‍රධාන මූල්‍ය පද්ධතින් හා සසඳා බලද්දී මේ ක්‍රිප්ටෝ කරන්සි එකට තියෙන ඒකේ තියෙන පැතිරීම ව්‍යාප්තිය ගොඩාක් අඩුයි ඉතින් ඒකත් එක්ක අපිට තේරෙනවා මේක එච්චරම ඒකින තමයි ඇත්තටම ඇමරිකා එක්සත් ජනපදයේ වගේ රටවල තාම තද්දට මේක මොනිටර් කරන්න ඉන්නේ නැත්නම් මොකද අර දැනට තියෙන ෆයිනෑන්ෂල් මාකට්ස් එක බලනකොට මේක ගොඩක් පොඩි එකක් හින්දා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ලෝකේ යන ට්‍රෙන්ඩ් එක කියන්නේ මොකද්ද කියලා අපි තේරුම් ගන්න එපා. දැන් දැනට ලෝකේ යන ට්‍රෙන්ඩ් එක තමයි දැනට අපි ගත්තොත් එහෙම අද වෙනකොට ලෝකේ පුරාවටම අපි දන්නවා මොබයිල් ඩිවයිසස් සහ IoT ඩිවයිසස්. IoT ඩිවයිසස් බිලියන 30 20කට කිට් වෙන ප්‍රමාණය පාවිච්චි වෙනවා 20 25ක් විතර. 2030 වෙනකොට ලෝකේ පුරාවටම IoT ඩිවයිසස් බිලියන 50ක් විතර තියෙයි කියලා දැනට පුරෝකථනය කරලා තියෙනවා. ඒතර ලෝකෙන් බහුතරයක් ඇවිල්ලා මොබයිල් ෆෝන්ස්. දැන් අපි ගත්තොත් එහෙම අපි අද පාවිච්චි කරන ගොඩක් දේවල් අපේ බැංකින් වල ඉඳලා අපේ එතකොට පර්චේසින් අපි බඩු ගන්න දේවල් ස්පෙෂල් يعني ප්‍රධාන වශයෙන් මේ කොවිඩ් වලින් පස්සේ මිනිස්සු ගොඩාක් දේවල් හැම දෙයක්ම වගේ මේ තමන්ගේ මොබයිල් ෆෝන් එකෙන් කරන්න පටන් ගන්න තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම අද වෙනකොට මේ සෙන්ට්‍රලයිස්ඩ් ඉකොනොමික කියන එක ඇත්තටම දැන් ලෝකේ ඉන්න ආර්ථික විද්‍යාඥයෝ හැමෝම දැන් ඒක ප්‍රෙඩිකට් කරගෙන යනවා මේක shift වෙනවා සෙන්ට්‍රලයිස්ඩ් ඉකොනොමික ඉඳලා මොබයිල් ඉකොනොමික කියන එකට. ඒ කියන්නේ අද වෙනකොට මිනිස්සු තමන්ගේ ට්‍රාන්සැක්ෂන් තමන්ගේ ගනුදෙනු බොහෝතරයක් විශේෂයෙන්ම බටහිර රටවල් සිද්ධ කරන්නේ තමන්ගේ මොබයිල් එක හරහා. ඉතින් ඇත්තටම මට මතක නෑ බැංකුවක බ්‍රාන්ච් එකකට ගිය දවසක් මම හිතන්නේ මගේ පහුගිය අවුරුදු 4 5 තුරාට ඇති කියලා. ඔක්කොම මම කරන්නේ මගේ මොබයිල් ෆෝන් එක තුනේ. එතකොට මේ shift එක සිද්ධ වෙනකොට central economy එක ඉඳලා mobile economy එකට එනකොට මෙතන ප්‍රධාන දෙයක් තියෙනවා අපි කියනවා peer to peer transaction කියලා. ඒ කියන්නේ අද වෙනකොට මිනිස්සු හැම දෙයක්ම බොහොම ෂණිකව කරන්න කැමති. අපි දෙන්න අතරේ යම් කිසි වෙළඳ ගනුදෙනුවක් සිද්ධ වුණොත් එහෙම මේක තවත් තුන්වෙනි පාර්ශවකරුවෙක් හරහා යන්නේ නැතුව ඒක අපි දෙන්නටම settle කරන්න පුළුවන් නම් ඒක තමයි මිනිස්සු වැඩි ප්‍රිෆර් කරන්නේ. ඒත් ඒකට තමයි peer to peer transaction එක කියලා කියන්නේ. එතකොට මේ mobile economy එකේදී අතන මේ peer to peer transaction එක කියන එක හරිම වැදගත් වෙනවා. එතකොට peer to peer transaction එකට හරිය දැනට තියෙන හොඳම ඔප්ෂන් මේ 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 විසඳුම තමයි දැනට තියෙන එක. මම දන්නේ නැහැ මේක තමයි හොඳම එක කියලා. නමුත් අද වෙනකොට තියෙන වලින් හොඳම විසඳුමයි ක්‍රිප්ටෝ කරන්සි කියන එක. මොකද ඒක centralized system එකක් ඇතුළෙන් යන්නේ නැහැ. ඒක fully decentralized. එතකොට decentralized system එකක් ඇතුළේ වුණාම ඔයාට ඒ decentralized system එක ඇතුළේ ඔයත් එක peer කෙනෙක්, මමත් එක peer කෙනෙක්. එතකොට අපිට third party එකක් හරහා යන්න නැතුව අපි දෙන්නගේ අවබෝධය සහ අවබෝධතා ගිවිසුමක් අනුව එවලෙම ඒ transaction එක ඒ කියන්නේ තප්පර වලින් මිලි දශම ගානක් ඇතුළත මේ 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 ගණදෙනුව
පියවන්න පුළුවන් නේ. එහෙම නැත්නම් අර බැංකුවක් කරා කියලා දවස් 3කින් සල්ලි අපිට එන මුදල සෙටල් වෙන ඒ වගේ දීර්ඝ කාලයක් ගත වෙන්නේ නැහැ. ඉතින් මේ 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 ෆන්ඩමෙන්ටල් shift එක සිද්ධ වෙනකොට centralized economy එකෙන් ඉඳලා mobile economy එකට යනකොට මේ peer to peer transaction කියන එකට ලොකු තැනක් හම්බෙනවා. ඒකට අදට තියෙන හොඳම solution එක තමයි අදට තියෙන cryptocurrencies. ඉතින් ඔය ඔක්කොමත් බලනකොට මම කියන්නේ මේක threat එකක් නෙමෙයි අතන අපි සලකන්න ඕනේ මේක ඇත්තටම अरे अभी क्या बुद्ध आगमन अभी क्या लोके विनाश नोने के मे विनाश विम के मे विनस सिद्ध वेगन अभी मीटा उर्दू दास काली मिनसु अरे बाट क्रमेट एक बढ़ हूम करा इट पास रत्रांग लिंग हूम करा पास साली वल्ट पारिवर्तन गील गील मे वे वर्चुअल करेंसी डिजिटल करेंसी के अनिवार्य इसराट एनवा की वर्ता पुल मम हिता अभी दिनों ओया लक्ष पहाक बिटकॉइन मिल दी गो मंगया लक्ष बे प्रॉफिट बे गण दिन सिद्धवेनो मेकड़ मे पॉन्से स्कीम के अत्र सरल पॉन्से स्कीम के अने मुख पॉन्से स्कीम ये अतम ऐके धन तीन फैनाशियल मार्केट एके मूलधर्म अंट इहा ඒ මූලධර්ම වලට අනුගත නොවන විදිහට Tamange ආයෝජකන්ට මිනිසු දේවල් පුරන්දු වෙනවා නම් මේ වගේ ඔබට රිටර්න්ස් කියලා අපි කියන්නේ ඔක මේ අපේ කියන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් කියනවා නම් ඒ වගේ දේවල් පුරන්දු වෙනවා නම් ඒවා තමයි පොන්සි ස්කීම් කියන්නේ ඒකට ඒ කියන්නේ ඒ වගේ දේවල් නිකන් හිතලු වගේ ඒ කියන්නේ ඒකට කිසිම ෆන්ඩමෙන්ටල් රෂනල් එකක් ඒ කියන්නේ හේතුවක් පිටිපස්සේ නැහැ ඉතින් ඒ වගේ ඒවට තමයි පොන්සි ස්කීම් කියන්නේ. එතකොට වහපු පළවෙනි ප්‍රශ්නේ තමයි මෙහෙම ලක්ෂ 5ක් දීලා ලක්ෂයක් රිටර්න් දෙනවා කියන්නේ. ඒ වගේ දේවල් ඇත්තටම මම අනිත්‍යවට වඩා يعني ක්‍රිප්ටෝ කරන්සිස් වල කවුරු හරි දෙයක් කියනවා නම් එහෙම දෙයක් කරන්න පුළුවන් කියලා ඒක න සම්පූර්ණයෙන්ම يعني බොරුවක් මිත්‍යාවක්. මොකද මම අර ඉස්සෙල්ලාම පැහැදිලි කළා වගේ ක්‍රිප්ටෝ කරන්සිස් වල මිල කියන එක තීරණය කරන්නේ මේ මාකට් එකේ එවල තියෙන සප්ලයි ඇන් ඩිමාන්ඩ් එක මත. ඉතින් ඕක අද වෙනකොට දැන් මම ඇමරිකා එක්සත් ජනපදයේ මම يعني ගොඩක් මගේ තියෙන ගනුදෙනු බිස්නසස් මම ගොඩක් කරන්නේ ඒ රටේ. එතකොට මේ ක්‍රිප්ටෝ කරන්සිස් වලත් මම මගේ ගනුදෙනු සිද්ධ කරනවා. එතකොට ඒ වලදී අපි කොච්චර හොඳ තාක්ෂණය පාවිච්චි කරත් කොච්චර හොඳ දැනුමක් يعني අපි මේ ක්‍රිප්ටෝ කරන්සිස් භාවිතා කරන කමියුනිටි එක ඇතුළේ අපි කොච්චර එකතු වෙලා වැඩ කරත් අපිට උනත් හරි අමාරුයි මේ ප්‍රයිස් ප්‍රෙඩිකෂන්ස් වලට එන්න. ඒක තමයි යථාර්ථය. බැංකු නෙමෙයි හෙජ් බැංකු වලට උනත් හෙජ් ෆන්ඩ්ස් ඔය ඕනම ආයතනයකට ඉතාමත්ම අමාරුයි. ඉතින් මේ ක්‍රිප්ටෝ කරන්සිස් වල ඇත්තටම අද වෙනකොට ධනකර අපේ තියෙන්නේ ස්පෙකියුලේටිව් මාකට් එකක්. ඒ කියන්නේ මිනිස්සුන්ගේ අර කටවචනෙට සහ විශ්වාසය මත මේක මෙහෙම වෙයි කියලා හිතලා ගන්න තීරණ මත ගන්න මේ කියන්නේ ඒ වගේ විශ්වාසයන් මත ගන්න තීරණ තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ තත්වයක් මත කිසිම කෙනෙකුට කියන්න බෑ ඔයා මම මෙහෙම වාමට ලක්ෂ 5ක් ඉන්වෙස්ට් කරොත් මම ලක්ෂයක් දෙනවා කියලා ඒක නිකන් සම්පූර්ණ බොරුවක්. මොකද ඒ ෆන්ඩමෙන්ටල් concept එක මේ ක්‍රිප්ටෝ කරන්සි වල නෑ. මොකද මම කිව්වා වගේ මොකද මේ ක්‍රිප්ටෝ කරන්සි වල cash flow generation එකක් නෑනේ. ඒතර එහෙම වුණාම මේක තනිකර speculative market එකක් අද වෙනකොට. ඒකින්ද ඒක බොරුවක්. අද වෙද්දි ක්‍රිප්ටෝ මාකට් එකේ අපිට අහන්න ලැබෙනවා විවිධ වර්ගයේ ක්‍රිප්ටෝ කරන්සි තියෙනවා. මේවා ඔක්කොම එකයිද එහෙම නැත්නම් මේවා මේ වර්ගවල තියෙන වෙනස්කම් මොනවාද? ඕන ඇත්තට මේක හොඳ ප්‍රශ්නයක්. මොකද ඔය ඔය දැනට මාකට් එකේ තියෙන ක්‍රිප්ටෝ කරන්සිස් වල වෙනස තේරුම් ගත්තේ නැත්නම් ඔබ ඇත්තටම මේකට ආයෝජනය කරන්න ගියොත් ඔබ ලොකු අමාරුවක් වැටෙන්න පුළුවන්. අද වෙනකොට දැන් ක්‍රිප්ටෝ කරන්සි මාකට් එකේ මම හිතන්නේ 10,000කට වඩා වැඩි ප්‍රමාණයක් ක්‍රිප්ටෝ කරන්සිස් තියෙනවා. ඔතන ක්‍රිප්ටෝ කරන්සිස් වලට අමතරව තව තියෙනවා ඩිජිටල් ටෝකන් කියලා. එතකොට ওই දෙකේ වෙනසත් වටහා ගන්න ඕනේ. සාමාන්‍ය ක්‍රිප්ටෝ කරන්සි එකක් මම සරලවම කිව්වොත් එමේ ඒක ඇවිල්ලා ඩිජිටල් කරන්සි එකක් medium of exchange එකන ඔයා මොන හරි බාණ්ඩයක් හරි සේවාවක් හරි මිලදී ගන්නවා නම් ඒකට කරන payment එකක් විදිහට කරන්න පුළුවන් දෙයක්. ඒවා තමයි crypto currency එකක් කියන්නේ. digitally payment එකක් කරන්න පුළුවන්. bitcoin තමයි හොඳම උදාහරණය. එතකොට digital tokens කියන්නේ අද වෙනකොට ගොඩක් අපි කියන්නේ applications කියලා මේ අද වෙනකොට මේ තාක්ෂණයේ දිනුවත් සමග ගොඩක් applications හදන්න පටන් ගන්න තිනවා blockchain තාක්ෂණයේ ප්‍රයෝගී කරගෙන. ඒවා සාර්ථක වෙලාද නැද්ද කියන එක අපි වෙනම කතා කරන්න ඕන මාතෘකාවක්. නමුත් ඒ තාක්ෂණයේ ඔස්සේ ගොඩක් applications හදන්න පටන් ගන්න තිනවා. එතකොට ওই applications භාවිතා කරන්න ওই application එකක් සාර්ථක වෙලදැක්වෙන් පස්සේ ඒක භාවිතා කරන්න ඒක blockchain technology පාවිච්චි කරලා හදපු මේ application එකක් නම් ඒගොල්ලෝ කියනවා මේ මේ මේක භාවිතා කරන්න ඕගොල්ලන්ගේ අපේම ටෝකන් එකක් ගන්න ඕනේ කියලා ඩිජිටල් ටෝකන් එකක්. ඒ ටෝකන් එක ගැනීමෙන් දැන් ඔයා මොකක් හරි ඇප්ලිකේෂන් එකක් හදනවා නම් බ්ලොක්චේන් වලින් ඔයා කියනවා ඔයාගේ ඇප්ලිකේෂන් එකේ මම භාවිතා කරන්න ඕන නම්
ඒකට මට දෙන ඇක්සස් එක තමයි මම වාගෙන් ගන්නවා ඩිජිටල් ටෝකන් එක. ඒතර ඒවා තමයි ඩිජිටල් ටෝකන් කියන්නේ. ඒතර මේ ඩිජිටල් ටෝකන් අර ක්‍රිප්ටෝ කරන්සි තරම් ලික්විඩ් නෑ. ඒ කියන්නේ ඕන තැනක ගිහලා පාවිච්චි කරන්න බෑ. මේ ගොඩක් කරලා මට පාවිච්චි කරන්න නම් පුළුවන් ඉන්නේ වාගේ අර ප්‍රොඩක්ට් එක ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්න විතරයි. ඒතර ඕක ප්‍රධානම වෙනස්කම් දෙක ටෝකන් එක සහ ක්‍රිප්ටෝ කරන්සි කියන එක. ඊට අමතරව තව ප්‍රධාන කැටගරිස් තුනක් තියෙනවා මේ ක්‍රිප්ටෝ කරන්සි සෙම ඩිජිටල් ටෝකන්ස් වලට ආවහම. पेमेंट टोकन्स यूटिलिटी टोकन्स सह सिक्योरिटी टोकन्स पेमेंट टोकन या मिसल की वेम 100% क्रिप्टो करेंसी का पेमेंट्स वाले पावित करने पुलवांग देवल उदाहरण बिटकॉइन इतकोट जी कैश मोनेरो टेदर वगे देवल पावित करने सामान्य मीडियम ऑफ एक्सचेंज मनोहारी बांड होम सेवा वगत्ता में एक गेम क्वेश्चन करने पुलवांग टोकन इतकोट यूटिलिटी टोकन ने मंगार इसल की वे मुखकारी वे अप्लिकेशन ब्लॉक चेन ताक्षण भावित अप्लिकेशन यादव एक एक्सेस गांड पुलवांग एक भावित किरी में सदा मत एक्सेस गांड पुलवांग डिजिटल असेट का इतर एक यूटिलिटी टोकन ने अकेला सिक्यूरिटी असेट टोकन ने अकेले की आने अद विन आप फाइनेंशियल मार्केट गाते बॉन्ड मार्केट स्टॉक मार्केट इतकोट रीट्स के लिए आपकी रियल एस्टेट वाले मैं फाइनेंशियल इंस्ट्रूमेंट्स ये देवल अद विन डिजिटलाइज करना पटंगरानी अनेव डिजिटलाइज करनाकोट मनोहारी कैश फ्लो एक प्रोडक्ट मेम डिजिटलाइज करना हेम इवागेन सिक्यूरिटी टोकन इतना तम प्रधान टोकन वर्ग तुन बहुत दकीन हमें मे क्रिप्टो करेंसी मार्केट अंतर्जाले तो आप दकीन मैं क्रिप्टो माइनिंग बहुत दिन कथाकरण संबंध वीडियो गुड़ लोकप्रिय सक अद मेवेन संबंध यमुलाइन आप क्रिप्टो माइनिंग मकलो ओ मे क्रिप्टो करेंसी ऐसा कभी मेतर मे मुलटे आना बिटकॉइन मे क्रिप्टो करेंसी पटांगे इतकोटे मे क्रिप्टो करेंसी की मे मुदल एक मे मार्केट इन्नी मे माइनिंग की कॉन्सेप्ट के अतुले मेक एम किसी पारिगणिक समूह क्विजीन दिन अतर मेम ट्रांसाक्षन का हिता इतने मेके पेमेंट मैं बिटकॉइन पेमेंट करेम मेक मंकी क्रिप्टोग्राफिक ताक्षण तेनाली मेक एनक्रिप्टेड मेसेज मे ट्रांसाक्षन रिकॉर्ड ब्लॉक चेन अतले ब्लॉक चेन की ताक्षण अतले इतकोट मेक मे ट्रांसाक्षन लेजिटिमेट ट्रांसाक्षन मे अपे नेटवर्क अनेकोम कटिया मेक मेक डीक्रिप्ट करला मेक वैलिडेट करोने बिटकॉइन की नेटवर्क अनेकोम कटिया इतकोट एक वैलिडेट करहन प्रमाण कंप्यूटर पवे कवाश्यवेन अरे इतने दिदास नमे इंदा दिदास दहतुन दहत वगेवेन कॉलेज अतर उबगे गेदर तीन कंप्यूटर मे माइनिंग की पार्टे करंट पड़ा माइनिंग के लिए अतर करा मुखद मनोहारी गणुद बिटकॉइन आश्रित करो अने क्रिप्टो करेंसी आश्रित करें गणुद ब्लॉक चेन के यार एनक्रिप्टेड वर्जन के तंपत्न पास एक मे मेके इन कंप्यूटर सॉफ्टवेयर इंजीनियर्स मे मे जाले इन एगोला मेक वेरीफाई करना वेरीफाई कर प्रोसेस आपने माइनिंग कर माइनिंग के लिए इतने वेरीफाई कर राइट मेक हरी ट्रांसाक्षन सील गहन एक कमीशन का खंबे एक वैडेट इतने और माइनिंग के इतने माइन कर विधि वैलिडेशन प्रोसेस एगोलो ए टोकन बिटकॉइन माइन करना एक माइनिंग की वे दें अदेन मेक कुछ दूर लोग बिजनेस वेलाते मे मिनस अतर मे गेवा कंप्यूटर्स मे माइनिंग करें अदेन पाड़ अदेन गए गुडा क्लोक वाले मे माइनिंग फार्म्स तीन मे माइनिंग वर्ल्ड स्पेशलाइज विच कंप्यूटर्स तीन माइनर्स के मे माइनर्स दास गणा माइनिंग फार्म्स के इवे फार्म्स वाले दाल मेगोल मे ट्रांसाक्षन वैलिडेशन प्रोसेस करगने थिंक अदेन अतर कवर कितना गेदर के स्पेशली बिटकॉइन आप गेम बिटकॉइन वगे माइन करके लिए अतर मे हरम इकनामिकली इच्छा वायबल इक लाभदायी नैम लुकु शक्ति आखिर एनर्जी का वैवन मे विधु बाले विशाल वशन वैवन इत मेकड़े अतर मेक लुक प्रश्न उना पहु दिदास दिदास दहाट वगे दाहत वगे का मेक लोकेट लुक प्रश्न पटांगा मे मे माइनिंग करना लोकेतन मे शक्ति विधु बल शक्ति बा मेकटे अनाल ऐ थिंक एक ऑल्टरनेटिव विसुद मकदी अतर अंदमकोट गुडक ब्लॉक चेन कंपनीज ओ दम कथा करें प्रूफ ऑफ वर्क कॉन्सेप्ट वेडक्रला सल कमीशन गाने मे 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 करप ट्रांसाक्षन वैलिडेट कर प्रूफ ऑफ वर्क कॉन्सेप्ट अदेन शिफ्ट करूफ ऑफ स्टेक इतना प्रूफ ऑफ स्टेक अतर
ඔයාට කට්ටියකට තරඟකාරීව මේක මේ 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 අදාළ ඉක්වේෂන් එක වෙරිෆයි කරන්න ඕනේ නැහැ. ඉන් ඇඩ්වාන්ස් ඔයාට පුළුවන් ගිහිල්ලා මොකක් හරි බ්ලොක්චේන් එකක තියෙන කෙනෙක් බිට්කොයින් නම් බිට්කොයින් හරි නැත්නම් වෙන ඕනෙම එක තියෙන ප්‍රොටෝකෝල් එකක තියෙන ස්ටේක් එකක් කලින්ම ගිහිල්ලා ගන්න පුළුවන්. මට මෙච්චර ප්‍රමාණයක් අවශ්‍යයි මේකේ තියෙන කොයින්ස් කියලා. ඒක නියම හරි කම්පැනි ගිහිල්ලා ෂෙයාර්ස් ගන්නවා වගේ. ඒතොර එහෙම නම් තව කෙනෙක් තරඟ කරන්න ඕනේ නැහැ. මොකද මම දන්නවනේ මගේ අවශ්‍ය ප්‍රමාණය මම මේ වෙනකොට ඇලොකේට් කරගෙන ඉවරයි කියලා. ඒ concept එකදී ඇත්තටම මේ වගේ ලොකු ශක්තියක් ආවේ වෙන්නේ නැහැ. ඉතින් අද වෙනකොට ගොඩක් අය try කරනවා තමන්ගේ blockchain protocol එක proof of stake වලින් කරගෙන යන්න. මොකද මේ energy consumption එක අඩු කරගන්න ඕනේ හින්දා. Crypto වල තියෙන bubble කියලා අපි අහලා තියෙනවා. එතකොට මේ bubble එකේ ප්‍රධාන පුරුකක් ගැලවුනොත් මේ සිස්ටම් එක බිඳ වැටෙනවා නේද? මොකද අපි මේ ගැන අහන්නෙම මේ අපේ රටේ තියෙන මේ ආර්ථික තත්ත්වයත් එක්ක අපේ රටේ මිනිස්සු බොහෝ වෙලාවට මේ ක්‍රිප්ටෝ කරන්සි සඳහා ආයෝජනය කරන්න යොමු වෙනවා. එතකොට අර කිව්ව කාරණයක් එක්ක ක්‍රිප්ටෝ කරන්සි වලට ආයෝජනය කරන එක භයානක නැද්ද? ඒකේ අවදානමක් නැද්ද? ආ ඒක තාමත් වැදගත් ප්‍රශ්නයක්. මම හිතනවා වාගේ ප්‍රශ්නේ මම උත්තර දෙන්න ඕනේ කොටස් දෙකක් තියෙනවා. ඒක පළවෙනි කොටස තමයි ඔය හැවේ මේක බබල් එකක්ද කියන එක. එතකොට දැන් ආයසරයක් මම මොකද අර පළවෙනි කොටසර මේ යන්නම් ක්‍රිප්ටෝ කරන්සි එකක් අපි ක්‍රියේට් කරේ මේක ඩිජිටල් ඇසට් එකක් විදියට ට්‍රේඩ් කරන්න නෙමෙයි කරන්සි එකක් විදියට භාවිතා කරන්න. නමුත් අවාසනාවකට ඇමරිකාවේ තියෙන වෝල් ස්ට්‍රීට් එක එතකොට හෙජ් ෆන්ඩ්ස් ඔය ඔක්කොම මේ මේ මාකට් එකට ඇවිල්ලා මේක බලාපොරොත්තු නොවන විදියට මේක ඩිජිටල් ඇසට් එකක් බවට පත් කරා. ඒකින්ද තමයි මේකේ මේ මිලත් එක්ක මිනිස්සු තරම් කරන්න ගත්තේ. මේක අද වෙනකොට මිනිස්සු බිට්කොයින් එක පාවිච්චි කරන්නේ කොහේ හරි තැනක ගිහලා කොෆි එකක් ගන්නවත් බඩුවක් ගන්නවත් නෙමෙයි තමන් ගාව තියාගෙන හැමදෙම බලන් ඉන්න මේකේ ප්‍රයිස් එක වැඩනොත් ඒකෙන් මම ලාභයක් ගන්න කියලා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ඇත්තටම අවාසනාවන්ත සිදුවීමක් උනේ. ඉතින් බබල් එකක් වෙලා තියෙන්නේ මෙතන මේ ක්‍රිප්ටෝ කරන්සි එකේ වැරද්දකින් නෙමෙයි කියන පණිවිඩය තමයි මම මේ දෙන්න යන්නේ. මේක සමාජයේ භාවිතාවට අරන් තියෙන විදිය හින්දායි මේක බබල් එකක් වෙලා තියෙන්නේ. මොකද කෑෂ් ෆ්ලෝ ජෙනරේෂන් එකක් නැති ඇසට් එකක තනිකර ඒ වගේ ඇසට් එකක පියෝ මාකට් ස්පෙකියුලේෂන්ස් මත නම් එක ප්‍රයිස් එක රඳාපවතින එක අනිවාර්යෙන් බබල් එකක් වෙනවා. එතකොට මේක මේ ක්‍රිප්ටෝ කරන්සි එක වැරද්ද නෙමෙයි මේක අපි මේ භාවිතා කරන විදිය වැරදින්ද බබල් එකක් වෙලා තියෙනවා. ඊට පස්සේ වහුවා මේක ආයෝජනය කරන එක රිස්ක් එකක් නෙමෙයිද කියලා. ඇත්ත වශයෙන්ම ඔව් ඒ කියන්නේ ඔබ මේකෙන් ලොකු ලාභ ලැබීමේ බලාපොරොත්තුවෙන් සහ කෙටි කාලීන රිටර්න්ස් බලාපොරොත්තුෙන් මේ කරනවා නම් මේක දීර්ඝකාලීන බල මේ ලාභ බලාපොරොත්තුෙන් කරනවා නම් අනිවාර්යයෙන්ම මේක ගොඩාක් රිස්කි ඇසට් එකක්. ඒක කලේ නොකල යුතු දෙයක් කියන එක තමයි මගේ පෞද්ගලික මතය. ඒක ඒක ඩිපෙන්ඩ් වෙනවා එක එක්කෙනාගේ තියෙන රිස්ක් ඇප්ටයිට් එක මත. නමුත් ඒක නොකල යුතු දෙයක්. හැබැයි මේ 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 ක්‍රිප්ටෝ මාකට් එකට එනකොට එන්න කලින් ඕගොල්ලෝ තීරණය කරන්න ඕනේ. මම කියන්නේ දැන් මෙතන ටෝකන්ස් 10000ක් විතර තියෙනවා කියලා බිට්කොයින් විතරක් නෙමෙයිනේ. එතකොට එක එක ටෝකන්ස් වල පර්පස් එක වෙනස් වෙනවා. එතකොට අපි තේරුම් ගන්න ඕනේ මේ ඔයා ගන්න යන ටෝකන් හැමතිස්සෙම ඇනලිසිස් එකක් කරන්න ඕනේ. මේ ටෝකන් එක මාකට් එක ඇතුලේ බිහේව් වෙන්නේ මොන වගේ ඇසට් එකක් විදිහටද කියලා. එතකොට අද වෙනකොට ෆයිනෑන්ෂල් මාකට්ස් වල ප්‍රධාන ඇසට් හතරක් තියෙනවානේ. පළවෙනි එක තමයි සිකියුරිටි ඇසට්ස් කියනවා. සිකියුරිටි ඇසට්ස් කියන්නේ කෑෂ් ෆ්ලෝ එකක් ජෙනරේට් කරන වැලියු එකක් සහ ප්‍රයිස් එකක් දෙකම තියෙන එකක්. ඒ කියන්නේ අපි ස්ටොක් මාකට් එක ස්ටොක් එකක් ගන්නවා නම් එහෙම ඔය ස්ටොක් එකක් අපි ගන්නේ කම්පැනි එක ස්ටොක් එකක් ගන්නේ. ඒතරේ කම්පැනි එක ඇත්තටම කෑෂ් ෆ්ලෝ එකක් ජෙනරේට් වෙනවා. ඒතරේ කෑෂ් ෆ්ලෝ එකත් එක්ක අපිට ඒක තියෙන වැලියු එක ගන්නේ කරන්න පුළුවන්. වටිනාකම ගන්නේ කරන්න පුළුවන්. ඊට අමතරව ඒක ස්ටොක් එක්ස්චේන්ජ් එකේ ට්‍රේඩ් වෙන හින්දා ඒකේ මිලකුත් තියෙනවා. ඒතර වැලියු එකයි වටිනාකමයි මිලයි දෙකම තියෙනවා. ඒ වගේ වර්තම අපි කියන්නේ සිකියුරිටි කියලා. ඊට පස්සේ තියෙනවා කමොඩිටීස් තියෙනවා. කමොඩිටීස් කියන්නේ සාමාන්‍යයෙන් ඔය තෙල්, ගෑස්, ඒ කියන්නේ එදිනදා ජීවිතේදී අපිට අත්‍යවශ්‍ය වෙන භාණ්ඩ තියෙන. එතකොට මොනවද? සහල් වගේ දේවල්, ඇග්ස් කියලා අපි කියනවා. ඒවා කමොඩිටීස්. කමොඩිටීස් වලට අතරම වටිනාකමක් නැහැ. නමුත් Taman ගේම තියෙන ප්‍රයිස් හිස්ටරි එකත් එක්ක නෝමලයිස් කරනවා ප්‍රයිස් එක. අපි හැමෝම ඔයිල් ප්‍රයිස් එක කියන්නේ අද වෙනකොට ඩොලර් එක 75යි ඊට සාපේක්ෂව, right? ඊයේ 74යි අද 75යි. ඒවට අපි කියනවා කමොඩිටීස් කියලා. එතකොට ඊට පස්සේ තව ඇසට්ස් ජාතියක් තියෙනවා මේ කරන්සීස්. එතකොට කරන්සීස් වලත් වටිනාකමක් නෙමෙයි තියෙන්නේ මිලක් තියෙනවා. අපි හැමතිස්සෙම එක කරන්සි එකක් තව කරන්සි එකකට සාපේක්ෂව වටිනාකම කියනවා. දැන් අද වෙනකොට US ඩොලර් එකට සාපේක්ෂව රුපියල් නම් රුපියල් 200ක් කියලා. ඒක තියෙන්නේ මිලක් පමණයි. හරි. ඊට පස්සේ අන්තිමක තියෙනවා අද ඇසට්ස් කියලා. අද ඇසට්ස් කියන්නේ සාමාන්‍යයෙන් ඔය අපි ගත්තොත් එහෙම ලෝක අර වෙන්දේසි වලදී එහෙම විකුණන එක එක මොනවද ආට් එක චිත්‍ර වගේ දේවල් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් දුර්ලභ ගණයේ එක එක මෙමරි බිලියස් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් අපි කියනවා ඇසට්ස් කියලා. ඉතින් ඔයා බලන්න ඕනේ ඔයා මේ ගන්න යන ක්‍රිප්ටෝ කරන්සි එකේ ලක්ෂණයන් වඩාත්ම මැච් වෙන්නේ මේ හතරෙන් මොකේදද කියලා. ඒතකොට ඒක සමහර කමොඩිටි එකක් විදිහට හැසිරෙනවා. එහෙම නැත්නම් කරන්සි එකක් විදිහටද. එහෙම නැත්නම් මේක සිකියුරිටි ඇසට් එකක්ද. එහෙම නැත්නම් මේක අද ඇසට් එකක්ද. දැන් සමහරට ඔයාගේ අපටයිට් එක වෙන්න පුළුවන් ඔයා කැමති සිකියුරිටි ඇසට්ස් වලට ආයෝජනය කරන්න. නමුත් ඔයා කැමති නැහැ
කරන්සිස් වලට ආයෝජනය කරන්න. එහෙම නැත්නම් ඔයා කැමති නැහැ කොමොඩිටිස් වලට ආයෝජනය කරන්න. එතකොට ඕක දන්න නැතුව ඔයා මොකක් හරි ක්‍රිප්ටෝ කරන්සි එකකට ආයෝජනය කරොත් එහෙම නැත්නම් ඩිජිටල් ටෝකන් එකකට ආයෝජනය කරොත් එහෙම ඒ ටෝකන් එකේ ඇත්තටම හැසිරෙන්නේ කොමොඩිටි එකක් හරි කරන්සි එකක් හරි විදියට නම් එතකොට ඒක ඇත්තටම වැරද්දයක් නෙවෙයි කරලා තියෙන්නේ. ඒකින්ද හොඳට තේරුම් ගන්න ඕනේ අර හතර ඇතුළත ඔයා මේ ගන්න යන ඩිජිටල් ටෝකන් එක මොන තැනද ස්ථානගත වෙන්නේ කියලා. ඊට පස්සේ ඒක ඔයාගේ රිස්ක් ඒ කියන්නේ අවදානමට ගැලපෙනවා නම් ඔයා ඒක මෙලිදී ගත යුතුයි නැත්නම් ගන්න හොඳ නැහැ. ඊට අමතරව මේ මේ ඔයා මේ ආයෝජනය කරනකොට ඇත්තටම මේ ක්‍රිප්ටෝ කරන්සිස් එහෙම නැත්නම් මේ ඩිජිටල් ටෝකන්ස් ඔයාගේ අයිතිය තියාගන්න පුළුවන් ක්‍රම කීපයකුත් තියෙනවා. ඒකත් හොඳට මතක තියාගන්න ඕනේ. දැන් ලොකු ෆයිනෑන්ෂල් ඉන්ස්ටිටියුෂන්ස් එහෙම සාමාන්‍යයෙන් මේ ඩිජිටල් ඇසට්ස් තමන්ගේ ගාව තියාගන්න එච්චර කැමති නැහැ. හැබැයි ඒගොල්ලන්ට ඕනේ තමන්ගේ පෝට්ෆෝලියෝ එක මේ ඩිජිටල් ඇසට්ස් වල ප්‍රයිස් එකට මිලට එක්ස්පෝස් කරන්න. එහෙම වුණාම ඒගොල්ලෝ කරන්නේ මේ ඩිජිටල් ඇසට් එක ගන්න නැතුව ඒකට වෙනම ඉන්ස්ට්‍රුමන්ට් එකක් තියෙනවා මේ ඩිජිටල් මේක ක්‍රිප්ටෝ ට්‍රස්ට් කියලා. ඒ කියන්නේ මේ මේ ක්‍රිප්ටෝ කරන්සිස් වල වල ඉන්වෙස්ට් කරපු වෙනම ට්‍රස්ට් ෆන්ඩ්ස් එනවා. ඒතරේ මේ ට්‍රස්ට් ෆන්ඩ් එක කියලා ෂෙයා එක ගන්නවා. ෂෙයා ගන්නවා. ඒතරේ ඇත්තටම මම ගන්නෙ ඒ ඩිජිටල් ඇසට් එක නෙමෙයි අර ඩිජිටල් ඇසට් එකේ ඉන්වෙස්ට් කරලා තියෙන කම්පැනි එක ට්‍රස්ට් ෆන්ඩ් එක ෂෙයා එකක්. ඒතරේ මම එක්ස්පෝස් වෙන්නේ ඇත්තටම ඩිජිටල් ඇසට් එකට නෙමෙයි ඒක දෙන ප්‍රයිස් එකට. ඒතරේ ඒ එක විදියක් වාට මේ ක්‍රිප්ටෝ කරන්සිස් වලට මේව සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වාට මේක එක්ස්චේන්ජ් එකක් through ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ස්ටොක් එක්ස්චේන්ජ් වගේම මේ ක්‍රිප්ටෝ කරන්සිස් වලට එක්ස්චේන්ජස් තියෙනවා. බයිනන්ස් කියලා තියෙනවා, කොයින් බේස් ඉන්නේ වගේ තැන්වල. ඒතර ඒවල දිවා කියලා ගත්තොත් එහෙම ඒ තැන ඒ එක්ස්චේන්ජ් ඇතුළතදීම ඕගලන්ට ඔයාට සර්විස් එකක් දෙනවා. ඔයා ගන්න ඒවා එතන ස්ටෝර් කරන්න පුළුවන් කියලා. ඒගොල්ලෝ ගාව. ඒතර ඔයාට ඇත්තට මෙතන රිස්ක් එකක් නැහැ. තමන් ගාව තියාගෙන බැරිලත් නැති වේද එහෙම බයක් වෙන්න දෙයක් නැහැ. එතන ඒගොල්ලන්ගේම ඔන්ලයින් ස්ටෝර් එකක් තියෙනවා. එතන ඔයාට තියන්න පුළුවන්. හැබැයි එකම රිස්ක් එක තමයි ඒ වගේ එක්ස්චේන්ජ් එකක් හැක් කරොත් එහෙම ඒක අනිවාර්යෙන් නැති වෙනවා. හරිද? ඒ තව ඉදයක් අයිති තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එක්ස්චේන්ජ් එකෙන් හරි වෙන තැනක පෞද්ගලිකව හරි මේක මිලදී අරගෙන ඔන්ලයින් ඒ කියන්නේ ඩිජිටල් වොලට්ස් තියෙන කම්පැනිස් තියෙනවා. අපිට ඒ කම්පැනිෙන් ගිහලා මේ ඩිජිටල් වොලට් එකක් අරගෙන ඒක අපිට ස්ටෝර් කරන්නත් පුළුවන්. ඒවට තමයි ජෙමනායි, සැපෝස් වගේ කම්පැනිස් ගොඩක් තියෙනවා. ඒතකොට ඒ විදිහට තමන්ගේම ඩිජිටල් වොලට් එක තියාගන්න පුළුවන්. ඒතකොට ඒක රිස්ක් එක තමයි. ඒ ඩිජිටල් වොලට්ස් මේව කරන කම්පැනි එකේ මොනවා හරි වෙලා හැක් වුණොත් එහෙම ඒක අපිට නැති වෙන්න පුළුවන්. ඔය තුනම නැත්තම් අපිට පුළුවන් මේක අපිට ඩවුන්ලෝඩ් කරලා, මොකද මේක එන්ක්‍රිප්ටඩ් මෙස් මේකක්නේ, මේ ඩේටා සෙට් එකක්නේ, ඕක අපේ නිකන් අර USB මේ පෝට් එක වගේ අපිට ඩවුන්ලෝඩ් කරලා තියාගන්න පුළුවන්. ඒකට අපි කියනවා හાર્ඩ් වොලට් එක කියලා. ඒතර ඒ වගේ කාටවත් හැක් කරන්න බෑ. හැබැයි බැරිලත් අපි මේක කොහේ හරි දාලා නැති වුණොත් එහෙම ඒක සම්පූර්ණයෙන් නැති වෙනවා. වගේ දෙයක් වෙලා තිබුණා. මම බොහොම හොඳ කතාවක් තියෙනවා කවුරු හරි මේ 2000 මං හිතන්නේ 13 දී වගේ කවුරු හරි එක්කෙනෙක් තමගේ කම්පියුටර් එක වගේ බිට්කොයින්ස් මං හිතන්නේ 1000 ගණක් තියන් ඉඳලා ඒ දවස්වල නිකන් සත ගාන යෝගේ වටනකම් තිබිලා තියෙන්නේ. ඒක යා මේ එයාගේ මේ කම්පි ලැප්ටොප් එක ස්ක්‍රැප් කරනකොට ඒක විසිකල දාලා. අන්තිමට අවුරුදු 3ක් විතර බලනකොට ඒක මේ මිලියන 4-500ක් වටින ඇසට් එකක් තමයි විසිකල තියෙන්නේ. ඉතින් ওই ටිකත් ඔය හැම එකක් ගැනම හොඳ අවබෝධයෙන් ඇත්තටම ඉන්න ඕනෙත් හරීම ඩිසිෂන් එක ගන්න තමන් ක්‍රිප්ටෝ එක ඉන්වෙස්ට් කරනවද නැද්ද කියලා. හැබැයි මේ යන තත්ත්වයන් එක්ක මේ වගේ ලොකු ප්‍රයිස් වොලටිලිටි එකක් තියෙනකොට බොහොම පරිස්සම් වෙන්න ඕනේ. ඒ කියන්නේ තමන් කරන දේ හරියටම දැනගෙන කරේ නැත්නම් අනිවාර්යයෙන්ම තමන්ගේ තියෙන ධනෙ නැති වෙන එක විතරමයි වෙන්නේ අද වෙනකොට. ඒකින්ද මේ ඒ ගන්න තීරණ බොහොම පරිස්සමෙන් සහ බොහොම හෑන්ඩ්ස් ඕන් වෙන්න ඕනේ කියලා අපි කියනවා. ඒ කියන්නේ ඒ ගැන හැමතිස්සෙම අවධානයෙන් ඉඳගෙන තීරණ ගන්න ඕනේ. අවසාන වශයෙන් ඔබතුමාගෙන් අහන්න කැමතියි ලංකාවේ අපේ මිනිස්සුන්ට ක්‍රිප්ටෝ වලට ආයෝජනය කරන්න පුළුවන්ද? මම හිතන්නේ අද ලංකාවේ අයත් නම් අද වෙනකොට අමාරුයි. මොකද මේ මොන හරි එක ක්‍රිප්ටෝ එකක් අපි ගන්න නම් අපිට ඩිජිටල් sorry මේ US ඩොලර්ස් වලින් අපිට ගන්න වෙන්නේ. අපි එක්ස්චේන්ජ් එකෙන් ගත්තත් පිටරට වෙන කාගාව හරි තියෙන එකක් ගත්තොත් එහෙම US ඩොලර්ස් වලින් ගන්න වෙනවා. නමුත් අද වෙනකොට මේ US ඩොලර්ස් කියන එක ලංකාවෙන් එළියට යන්න බෑ. ඒ වගේට తాවකාලික කියන්නේ මහා ශ්‍රී ලංකා මහා බැංකුව විසින් තියෙන ආර්ථික තත්ත්වයන් මත తాවකාලික සම්බාධක පනලා තියෙනවා. ඉතින් මට මේ ගැන සම්පූර්ණ දැනුමක් නැහැ කොයිතරම් දුරට ඒවා apply වෙනවද කියලා. නමුත් මම දන්න තරමට නම් US වල ලංකාවෙන් එලිට යන්න බෑ. ඒ තත්වයන් මත මම හිතන්නේ ලංකාවට ඒ වගේ ආයෝජනන් කරන්න පැහැදිලි ගැටලු ගණනාවක් තියෙනවා. ඉතින් ඒව සමහරට ඉස්සරහට යනකොට ලංකාවත් රටක් විදිහට මේ ඩිජිටල් කරන්සි, මොකද ලංකාවේ තාම ඒ ගැන පොලිසිස් මුකුත් ඒ වගේ ෆ්‍රේම්වර්ක් එකක් ඇවිල්ලා නැහැ නේ. මේක ලංකාව විතරක් නෙමෙයි. ඉතින් දැනට මේක හොඳටම භාවිතා වෙන අපි ගත්තොත් ඇමරිකාවේ වුණත් අදටත් මේ ක්‍රිප්ටෝ කරන්සිස් වලටම වෙන් වෙච්ච රෙගුලටරි සිස්ටම් එකක් නැහැ. දැන් අපිත් පෞද්ගලිකවම සම්බන්ධ වෙලා සෙනෙට් එකට ඒ වගේ ගොඩාක් හියරින්ග්ස් වලට කතා කරලා තියෙනවා. මේ ගැන දැනුවත් කිරීම කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ටත් තව අවුරුදු 4-5ක්වත් යයි මේකට හරි ෆ්‍රේම්වර්ක් එකක් හදාගන්න මේ මාකට් එකට. ඉතින් මම හිතන්නේ ලංකාවේ තේ ජර්නි එකේ තමයි ඉන්නේ. ඉතින් තව ටික කාලයක් යයි ඒ ෆ්‍රේම්වර්ක් එකක් හරියට එන්න. ඉතින් ඇත්තටම මේ ඒ වගේ ෆ්‍රේම්වර්ක් එකක් එනකන්
ඇත්තටම ඒකේ වැරද්දක් නැහැ ඒ වගේ ආයෝජනන් වලට මිනිස්සුන්ට ඇක්සස් එක නැති ඒ කියන්නේ මොකද මට ඇත්තටම මට තියෙන බය තමයි මිනිස්සු මේක අර ඉක්මනට සල්ලි හම්බ කරන්න පුළුවන් දෙයක් කියලා හිතලා මේකට සල්ලි මේවා කරන්න ආයෝජන කරන්න ගත්තොත් මේක ලොකු අපරාධයක් වෙනවා මොකද ඒකෙන් ආයුතු ප්‍රයෝජන අරගෙන මේකට ලොකු මේවල තුනේ ලොකු වංචා සිදු වෙන්න පුළුවන් ඒකෙන්ද ඒ ගැන හරිම පරිස්සම් වෙන්න ඕනේ ඉතින් ඒකත් එක්ක මම හිතන්නේ ලංකාවේ දැනට සෑහෙන සම්බාධ ඒ කියන්නේ රිස්ට්‍රික්ෂන්ස් තියෙනවා මේවට ආයෝජනය කරන්න ඔබතුමාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අපේ ආරාධනය පිළි අරගෙන අපේ වැඩසටහනට පැමිණියාට වගේ මම හිතන්නේ අපිට වගේම සෑහෙන දෙනෙක්ට තිබුණු මේ ප්‍රශ්න ගොඩකට ඔබතුමා බොහොම පැහැදිලි අදහසක් හොඳ පැහැදිලි කිරීමක් අපිට ලබා දුන්නා බොහොම ස්තුතියි 10 ශ්‍රේණියේ විෂය නිර්දේශය මේ වෙනකොට අවසන් මේ පාඩම් මාලාවේ අන්තර්ගත ගැන කතා කරනකොට පාසල් විෂය නිර්දේශෙම අපි ආවරණය කරලායි තියෙන්නේ ඒ වගේම වාරෙන් වාරයට පාඩමින් පාඩමට අභ්‍යාසින් අභ්‍යාසයට ඉතාමත්ම සරලව පැහැදිලි කිරීම කරලා තියෙනවා ඒ වගේම මේ පාඩම් මාලාව ඔබ කැමති වෙලාවක නරඹන්නටත් ඔබට හැකියාවක් තියෙනවා ඒ වගේම මේ පාඩම් මාලාව එක වතාවක් නෙමෙයි කිහිප වතාවක් නැරඹීමේ හැකියාවක් ඔබට තියෙනවා ඒ වගේම ඔබ දන්න කෙනෙක් ඉන්නවා නම් මුදල් අපහසුතාවයක් තියෙනවා අපිට ලියන්න ඒ වගේම ඔබ දන්න කෙනෙක් ඉන්නවා නම් ලැප්ටොප් එකක් වෙන්න පුළුවන් ෆෝන් එකක් වෙන්න පුළුවන් ගැනීමට අපහසුයි අපේ පහල තියෙන ඊමේල් ඇඩ්‍රස් එක හරහා අපිට ඊමේල් එකක් එවන්න අපේ පාඩම් මාලාව ලබා ගැනීමට අවශ්‍ය නම් මෙතන ක්ලික් කරන්න